ජීවිතේ සාර්ථකත්වය කියන්නේ හැමදාම අමාරුවකින් පස්සේ නැගිටින ශක්තියයි. අපි හැමෝම කාලෙකට වරක් වැටෙනවා. කවදාවත් ජීවිතේ හැමදේම සරල නෑ. කවදා හෝ බලාපොරොත්තු බිඳී හීන අඩු වෙයි. නමුත් නැවතුම නොතිබීම ජයග්‍රහණයේ අරමුණයි. දිනන අය කියන්නේ හුඟක් වාර වැටුණු අය. නැගිටීම අමතක නොකළ අය. අද අමාරුව කියන්නේ හෙට දිනේ ශක්තියක් විතරයි. ඔයාට අවශ්‍ය හැම දෙයක්ම හදාගන්න පුළුවන්. හිත විශ්වාසෙන් පුරවලා හදවතේ අරමුණ තියාගෙන අදම පියවර ගන්න. ඔයාගේ ජීවිතේ වෙනස් වෙන්න ඔයාගේ තීරණයක් විතරයි..